අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. සබ්බේ බුද්ධා බලත්තා පච්චේකානං ච යම් බලං අරහන්තානං ච තේජේන බන්ධාමි සබ්බසෝ. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් අරහන්තානං ච තේජේන. සාදු සා. මිහි මඬල මත ඉදිවුණ එකම උතුම් මනරම් පසේ බුදු විහාරය හිමාල පර්වතයේ ගන්ධමාන පර්වතයේ ශ්‍රී මංජූසක වෘක්ෂයේ පාමුල සසරින් එතරට වැඩිය තනිවම චතුරාර්ය සත්‍ය අවබෝධ කළ උතුම් පසේ බුදුරජාණන් වහන්සේලා උදෙසා මේ මනරම් මන්දිරය දැන් පූජා වෙනවා දෙව් මිනිසුන්ට වන්දනමාන පිණිස. ඒ නිසා මේ මොහොතේ ඉසිගිලි සූත්‍රය සජ්ජායනා කරනවා. ඒ නිසා කවුරුත් ඉසිගිලි සූත්‍රය සජ්ජායනා කරන්න. ඒ අතරතුර ගරුතර පූජනීය සඟරුවන අපගේ උපාධ්‍යයන් වහන්සේ පෙරටු කරගෙන උතුම් පසේ බුදුරජාණන් වහන්සේලා උදෙසා පහන් දල්වා පූජාවන් සිදු කරනවා. දායකත්වයේ දැරූ පින්වතුන් ඒ පූජාවන් සංඝයා සමග එකතුව සිදු කරනවා. අපි කවුරුත් දැක බලා සතුටු වෙමු. මේ උතුම් මනරම් පසේ බුදු විහාරය සසරින් එතරට වැඩිය උතුම් පසේ බුදුරජාණන් වහන්සේලා උදෙසා පා දුහුවිල්ලක්සේ පූජා කරමි පූජා වේවා. සාදු සාදු. මේ අපි රැස් කරගන්න පින උතුම් බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවී සැනසී පැමිණි වැඩිය නිත්‍ය මංගල පරම සුන්දර ශාන්ත ප්‍රණීත අමා මහ නිවන පිණිසම මේ රැස්වන පින හේතු වාසනා වේවා කියලා ඒ උතුම් පසේ බුදුරජාණන් වහන්සේලාගේ නම් සිහි කරමින් වන්දනා කරමින් පහන් දල්වලා අපි මේ බුද්ධ මන්දිරයේ පූජා කරමු. ඉසිගිලි සූත්‍රයේ සජ්ජායනා කරමින් පූජා කරලා වන්දනා කරන එකම තමයි අද මේ පසේ බුදු විහාරයේ බුද්ධ ශාසනයට පූජා වීම කියලා කියන්නේ. උතුම් පසේ බුදුරජාණන් වහන්සේලාට කෝටි කෝටි වාරයක් නමස්කාර වේවා. සම්පූර්ණ සූත්‍රය කියන්නේ. සාදු සාදු. නමෝ තස්ස අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති ඉසිගිලිස්මින් පබ්බතේ. තත්‍ර කෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති. භදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝසුං භගවා ඒතදවෝච. පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං වේ භාරං පබ්බතන්ති. ඒවං භන්තේ ඒතස්සපි ඛෝ භික්ඛවේ වේභාරස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා අහෝසි අඤ්ඤා පඤ්ඤත්ති. පස්සත නෝ තුම්හේ භික්ඛවේ. ඒතං පණ්ඩවං පබ්බතන්ති. ඒවං භන්තේ ඒතස්සපි ඛෝ භික්ඛවේ පණ්ඩවස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා අහෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං වේපුල්ලං පබ්බතන්ති. ඒතස්සපි ඛෝ භික්ඛවේ වේපුල්ලස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා අහෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං ගිජ්ඡකූටං පබ්බතන්ති. ඒවං භන්තේ ඒතස්සපි ඛෝ භික්ඛවේ ගිජ්ඡකූටස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා අහෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඉමං ඉසිගිලිං පබ්බතන්ති. ඉමස්ස හි භික්ඛවේ ඉසිගිලිස්ස පබ්බතස්ස ඒසාව සමඤ්ඤා අහෝසි ඒසා පඤ්ඤත්ති. භූත පුබ්බං භික්ඛවේ පංච පච්චේක බුද්ධ සතානි. ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිරනිවාසිනෝ..